ආයුබෝවන් සුබ උදෑසනක් හැමෝටම. අද 2026 ජනවාරි මාසේ 28 වෙනිදා. ඉතින් අද දවසේ කරන කියන වැඩ කටයුතු සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. මුලින්ම චැනල් එකට අලුත් කෙනෙක් නම් වීඩියෝ එක බලන ගමන් ලයික් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. ඉතින් අදත් මැද පෙරදිග රටවල් හතක සහ තවත් රටවල් කිහිපයක මුදල් වටිනාකම වගේම ඩොලර් ගැනුම් විකුණුම් සහ අන්තර්ජාලයේ මිල ගණන් බලමු. අද ඩොලර් එක ගැනුම් මිල රුපියල් 306යි 723යි, විකුණුම් මිල රුපියල් 313යි. අද අන්තර්ජාලයේ සටහන් මිල රුපියල් 309යි 752යි. සෞදි රියාල් එකට රුපියල් 82යි 754ක්. ඒ වගේම ඩුබායි ඩිරාම් එක රුපියල් 84යි 728ක් වගේම ඔමාන් රියාල් එකට රුපියල් 801යි 750යි අදත් සටහන් වෙන මිල. කටාර් රියාල් එකට රුපියල් 84යි 795ක් වගේම ජෝර්දාන් ඩිනාර් එක රුපියල් 436යි 750ක් හැටියට අද සටහන් වෙනවා. බහරේන් ඩිනාර එක මිල රුපියල් 819යි 726යි. කුවේට් ඩිනාර එක මිල කොහොමද? ඉතින් කුවේට් ඩිනාර එක මිල දැන් සටහන් වෙනවා රුපියල් 1001ක් හැටියට. මේ මිල ගණන් වෙනස් වෙන්න පුළුවන්, අනිවාර්යයෙන් දැනුවත් වෙන්න. අන්තර්ජාලයේ සටහන් මිල රුපියල් 1004යි 750ක් හැටියට වාර්තා වෙනවා. ඉතින් සමහරක් වෙලාවලදී ඔයගොල්ලෝ බැංකුවට ගියාම මේ මිල ගණන් ලැබෙන්නේ නැත්නම් පොඩ්ඩක් අහලා බලන්න මොකද එහෙම වෙන්නේ කියලා. සයිප්‍රස් යුරෝ එකක් රුපියල් 368යි 733යි. සිංගප්පූරු ඩොලර් එකක් රුපියල් 243යි 772යි. අද මැලේසියානු රින්ගිට් එකක් රුපියල් 78යි 739ක් වගේම රුමේනියානු ලිව් එකක් රුපියල් 72යි 722යි. ජපන් යෙන් එක අදත් රුපියල් 2ක් හැටියට සටහන් වෙනවා. ඊශ්‍රායල් ෂෙකල් එක මිල රුපියල් 98යි 786යි. ඉතින් ඔන්න ඒ විදිහට තමයි අද මිල ගණන් සටහන් වෙන්නේ අන්තර්ජාලයේ. මේ මිල ගණන් වෙනස් වෙන්න පුළුවන්, අනිවාර්යයෙන් දැනුවත් වෙන්න. චැනල් එකට අලුත් කෙනෙක් නම් සබ්ස්ක්‍රයිබ් කරේ නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. දිනපතා පැහැදිලිව නිවැරදිව මිල ගණන් මේ වෙලාවට බලා ගන්න පුළුවන්. හමු තවත් වීඩියෝ එකකින් හෙටත් පරිස්සමෙන් ඉන්න. බුදු සරණයි හැමෝටම.